ආයුබෝවන් ආදරණීය යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා Learning English with SL Tedwell episode 16 එකට. අපි episode 14 and 15 එකේ කතා කරා have has lesson එකේ positive සහ negative කියන type දෙක. අපි අද කතා කරන්න හදන්නේ ඒකේ question form එක. ඒ කියන්නේ අපි අරකෙදි කතා කරා තියෙනවා ඉන්නවා ඒ වගේම නැහැ කියන්න. අපි question එකේදී අහනවා මේක අපි positive question එක අද කතා කරන්නේ 16 එකෙන්. එහෙනම් අපි අහනවා ඔයාලට තියෙනවද යම් කෙනෙක් දෙයක් නැත්නම් ඔයාලට යම් කෙනෙක් ඉන්නවද කියන point එක ගන්න තමයි අපි මේ රටාව පාවිච්චි කරන්නේ. අපි ගිහිල්ලා බලමු අපි කොහොමද මේ question එක develop කරගන්නේ කියලා. ඒතකොට අපි දන්නවා positive සහ negative tense දෙක කතා කරා. මේ present tense එක වර්තමාන කාලේ කතා කරන්නේ. වර්තමාන කාලයේ question එක තමයි අපි අද කතා කරන්න හදන්නේ. හරි. එහෙනම් අපි බලමු. අපි ඉන්න lesson එක තමයි have කියන lesson එක. have lesson එකේ අපි ඉන්න කාලය තමයි වර්තමාන කාලය. මේකට අපි කියනවා present එක කියලා. ඒ වගේම අපි ඊළඟට කතා කරන්නේ අද තියෙන topic එක මොකද්ද? positive question form එක. අපි අද කතා කරන්න හදන්නේ positive question form එක. positive question එක. හරිනේ? හරි. තියෙනවද ඉන්නවද කියලා තමයි අපි අහන්න හදන්නේ. ඒතර අපි දන්නවා මේ have lesson එකේදී වර්තමාන කාලයේදී අපිට වචන දෙකක් තිබුණා. තියෙනවා ඉන්නවා කියන්නේ ඒ තමයි have සහ has කියන දෙක. ඒතර හොඳට මතක තියාගන්න මෙන්න මේ have කියන එක අපි පාවිච්චි කරේ බහුවචන එක්ක මේ has කියන එක අපි පාවිච්චි කරා ඒක වචන එක්ක. මේ have කියන වචනේ හැදිලා තියෙන්නේ ඇත්තටම හැදිලා තියෙන්නේ do සහ have කියන වචන දෙකක් එකතු වෙලා. ඒතර මෙන්න මේ has කියන වචනේ හැදිලා තියෙන්නේ does සහ have කියන වචන දෙක එකතු වෙලා. එතකොට හොඳට බලන්න මේ have කියන වචනය type දෙකටම common නේ. ඒ කියන්නේ ඒක වචන බහුවචන දෙකටම common. හැබැයි මේ ඒක වචන බහුවචන වෙන් කරගන්න දීලා තියෙන්නේ මෙන්න මේ do සහ does කියන helping verbs එක. මේවට අපි කියන උපකාරක ක්‍රියාපද කියලා. එහෙනම් අපිට positive question එකේදී තියෙනවද ඉන්නවද කියලා අහන්න අපි කරන්න ඕන මොකද්ද? මෙන්න මේ helping verb එක subject එකෙන් ඉස්සරහට ගත්තනම් හරි. හරිනේ? හරි. එහෙනම් අපි මේක උදාහරණ දෙකක් පාවිච්චි කරලා ඒක වචන බහුවචන උදාහරණ දෙකක් පාවිච්චි කරලා අපි කතා කරලා බලමු. හරි. මම මේක ක්ලියර් කරගන්නවා. එතකොට මේ අපි කලින් කතා කරපු positive tense එකේ tenses එකක් එක්ක මම මේක compare කරමින් ඕගොල්ලන්ට කියා දෙන්නම්. මම කියනවා ඔහුට සල්ලි තියෙනවා. එහෙනම් he has money. he has money. එතකොට අපිට පේනවා මේකේ ඒක වචන සබ්ජෙක්ට් එකක් පාවිච්චි වෙන එකක්. එහෙනම් අපි දැන් දන්නවා මේ has කියන එක ඇත්තටම හැදලා තියෙන්නේ does සමග have කියන වචන එකතු වෙලා. එහෙනම් අපිට මේකේ ප්‍රශ්නය අහන්න ඕන. තියෙනවද කියලා අහන්න ඕන නම් අපි කරන්න ඕනේ මේ does කියන වචනේ ඉස්සරහට ගන්න ඕනේ. එහෙනම් does he දැන් මෙන්න මේ have කියන වචනේ මැද්දට එනවා. does he have money? කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට මේකේ ප්‍රශ්නේ ඩෙවලොප් කරගන්න පුළුවන්. මොකද්ද කරන්න තියෙන්නේ? does කියන වචනේ ඉස්සරහට ගන්න විතරයි තියෙන්නේ. මේක හැම වචනයක්ම පොදුයි. හරි. එතකොට මෙන්න මේ have කියන එක බලන්න මේක ඒක වචන සබ්ජෙක්ට් එකක් වුණා මැද්දට have තියෙන්නේ. නමුත් ඒක වචනයි කියලා අපි ප්‍රශ්නයකදී අඳුනගන්නේ ඉස්සරහා තියෙන does හරි do හරි වලින්. හරි. මේ positive question එකක් singular type එකකින්. මම ඊළඟට කතා කරන්නම් plural type එකකින් එකක්. මම අහනවා මම කියනවා ඔවුන්ට සල්ලි දෙනවා. හරි මම කියනවා ඔවුන්ට දේපල තියෙනවා. එහෙනම් they have property. හරි. දැන් අපි දන්නවා මේක මෙන්න මේ have කියන පදේ හැදිලා තියෙන්නේ ඇත්තරම do සමග. ඇත්තරම do සමග තමයි have කියන වචනේ එකතු වෙලා තියෙන්නේ. එහෙනම් අපිට ප්‍රශ්නය හදන්න ඕන අපි කරන්න ඕනේ මෙන්න මේ do කියන පදේ ඉස්සරහට ගෙනිච්ච නම් හරි. එහෙනම් මම අහනවා ඔවුන්ට සල්ලි තියෙන උන්ට දේපල තියනවද? Do they have property? හරි do they have property? කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට පහසුවෙන් question එක develop කරගන්න පුළුවන් do does ඉස්සරහට දැම්මෙන් පස්සේ. එතකොට ඕගොල්ලෝට කලින් කතා කරපු විදිහට දැන් මම අහනවා ඔහුට යාළුවෙක් ඉන්නවදනේ? ඔහු කියනකොට he එහෙනම් does එන්න ඕන. Does he have a friend? මම කියනවා ඔහුට යාළුවෙක් ඉන්නවා. Yes he has a friend. අපි කලින් lesson එක මම අහනවා ඔයාට අද වැඩ තියෙනවද? Do you have work today? එතකොට works වෙන්න ඕනේ. Do you have works today? මට අද වැඩ නැහැ. No I haven't worked today. ඒ කියන්නේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඕගොල්ලන්ට මේක පාවිච්චි කරලා ඒකට ආන්සර් එකක් ඩෙවලොප් කරගන්නත් පුළුවන්. හරි එහෙනම් මම අහනවා ඔයාට අද පන්ති තියෙනවද? Do you have class today? ඔව් මට අද පන්ති තියෙනවා. Yes I have class today. මට අද පන්ති නැහැ. No I haven't class today. කිසිම ප්‍රශ්නයක් නැහැ. එහෙනම් මේ විදිහට ඕගොල්ලන්ට questions develop කරගන්න පුළුවන්. මම මේකේ singular type එකක් කතා කරා. මම අහනවා ඇයට වාහනයක් තියෙනවද? Does she have a vehicle? ඔව් ඇයට වාහනයක් තියෙනවා. Yes she has a vehicle. අපි has එක පාවිච්චි කරා. නෑ ඇයට වාහනයක් නෑ. No she hasn't a vehicle. ඒ කියන්නේ අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක පාවිච්චි කරලා අපිට කතා කරන්න පුළුවන්. එහෙනම් ඕගොල්ලන්ට අහන්න පුළුවන්. අම්මා ඔයාට අද වැඩක් තියෙනවද? අම්මා do you have work today?
මට අද විශේෂ වැඩක් නෑ. I haven't special work. මට අද විශේෂ වැඩක් නෑ. අන්න ඒ වගේ ඕගොල්ලන්ට මේක ඩෙවලොප් කරගෙන යන්න පුළුවන්. එහෙනම් මම ආරාධනා කරනවා ඕගොල්ලන් කතාවටත් මේක ඇඩ් කරගෙන ඕගොල්ලෝ මේක ඩෙවලොප් කරගන්න. මේකේ නෙගටිව් ක්වෙස්චන් ෆෝම් එක ඊළඟ එපිසෝඩ් එකේ මම ඕගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. මම හිතන්නේ ඕගොල්ලන්ට මේක තේරෙන්නේ නැති. මේක හරිම සිම්පල්. එහෙනම් මම අදට ඕගොල්ලන්ගෙන් සමුගන්න හදන්නේ. ඕගොල්ලොත් එක්ක ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙන්නේ බලාපොරොත්තු ඇතිව. මම ඕගොල්ලන්ගේ අතර ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝටම ආයිබෝවන් ජය වේවා.